මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Java වල increment and decrement operators ගැන. Java වල අපිට මොකක් හරි value එකක් එකකින් වැඩි කරන්න, එකකින් එකතු කරන්න. මොකක් හරි value එකට එකක් එකතු කරන්න නැත්නම් එකක් අඩු කරන්න ගොඩක් ලේසි විදිහක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි Java වල හිතනවා int x equals 5 කියලා variable එකක් හදනවා. ඊට පස්සේ ඔයාලට මේක එකක් එකතු කරනොත් ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහේ x equal x plus 1 කියලා එකතු කරන්න. ඒ වුණාට මේක දැන් ඔයාලට මේක print කරලා බලලා sysout එකකින් sysout x කියලා දාලා ඔයාලට output එක බලන්න පුළුවන්. මේකේ output එක එන්නේ 6යි කියලා. අපිට මේ දෙයම අපිට කරන්න පුළුවන් Java වල increment operator එක තියෙනවා. ඒ කියන්නේ අපිට මේ x equal x plus 1 කියන එක අපිට ලියන්න පුළුවන් plus x කියලා. same thing x equal x plus 1 කියන එකම තමයි මේක plus x කියලා තියෙන්නේ. ඔයාලට දැන් මේකේ output එක ඕනනම් බලන්න පුළුවන්. ඔයාලට ඒකේ output එකක් එන්නේ 6යි කියලා. හිතන්න ඔයාලට දැන් decrement operator එක අපි කරන්නේ දැන්. ඔයාලට ඕනේ මේක එකකින් අඩු කරන්න. එකක් අඩු කරන්න. එතකොට ඔයාලට එකක් අඩු කරන්න ඕන නම් ඔයාලට මෙතන අපි සාමාන්‍යයෙන් අපි කරන්නේ Java වල x equals x minus 1. ඔයාලට මේක print කරලා බලුවොත් ඔයාලට එනවා output එක 4යි කියලා. අපිට මේකම ලියන්න පුළුවන් minus x කියලා. එතකොට ඔයාලට මේකේ output එක ගන්න පුළුවන්. මේකෙත් output එක ඔයාලට බලුවහම output එක එනවා 4යි කියලා. same thing Java වල අපිට මේක ලේසියෙන් කරන්න විදියක් දීලා තියෙනවා මේ increment and decrement operators use කරලා. එතකොට මේ increment and decrement operators වල use කරන්න methods දෙකක් තියෙනවා. එකක් තමයි prefix එක, අනිත් එක postfix එක. prefix and postfix. prefix and postfix. මේ prefix and postfix එකෙන් එක use කරද්දී දෙක use වෙන්නේ විදි දෙකකට. අපි මුලින්ම prefix එක use කරන විදිය බලමු. ඔයා හිතන්න x equal 35 කියලා තියෙනවා. ඔයාට int y equals prefix කියන එක කියන්නේ මොකද්ද? pre කියන්නේ කලින්. postfix කියන්නේ post කියන්නේ පස්සේ කියන එක. pre කියන්නේ කලින්. ඉතින් අපි මේකේ plus දෙක use කරන්නේ x කලින්. ඒ කියන්නේ x කියන්නේ x ට අපි කියනවා special name එක operand එක කියලා. operand එකට කලින් තමයි අපි මේ prefix එක use කරන්නේ. මේ prefix method එකේදී plus sign එක use කරන්නේ. plus or minus. ඔයාට දැන් පේනවා මෙතන අපි කලින් use කරලා තියෙන්නේ. ඔයාට මේකේ output එක ඔයා හිතන්නේ මොකක් වෙයි කියලාද? x උයි y value දෙක. ඒ අපි sysout එකකින් y එකත් print කරලා බලමු. y x ගේ value එකයි y ගේ value එකයි. ඔයාට බලන්න පුළුවන් x කියන්නේ 35. එතකොට y කියන්නේ නෑ අපි x 34 කියලා ගමු. x කියන්නේ 34. y කියන්නේ බලමු අපි මුලින්ම කරන්නේ මේක මම ඔයාලට වැඩ කරන හැටි කියන්නම්. මුලින්ම plus sign දෙක මුලින් තිබ්බොත් මුලින් add වෙනවා. මුලින් add වෙලා ඊට පස්සේ තමයි x ට එකතු වෙන්නේ. අපි මේක කිව්ව මෙන්න මේ plus x කියන එක x equal x plus 1 කියන එකට සමානයි කියලා. එතකොට ඔයා හිතන්න මෙතන x equal x plus 1 වෙනවා. ඒක නිකන් හරියට මෙතන මේක y ට equal කරොත් x equal x plus 1 නෙමෙයි y equals x plus 1 වගේ නිකන්. එතකොට y value එක equal වෙනවා x plus 1 වලට. එතකොට 34 plus 1 කියන්නේ 35. y equal 35 වෙනවා. same time x උත් වැඩි වෙනවා. මොකද x equal x plus 1 නේ. x equal x plus 1 වෙනවා. y equal උත් ඒකටම y equals x ට සමාන වෙනවා. මම හරියටම කිව්වොත් මුලින්ම x equals x plus 1 වෙනවා. ඊට පස්සේ y equals x වෙනවා. මේක තමයි මෙතනදී වෙන්නේ.
මුලින්ම ඇඩ් වෙලා පස්සේ තමයි y ට සමාන වෙන්නේ. එතන මුලින්ම ඇඩ් වෙලා ඉන්නේ. එතකොට x කියන්නේ 35. මුලින්ම මේ ස්ටෙප් එක උනොත් 35 + 1 කියන්නේ 34 + 1 කියන්නේ 35. 35 එතකොට x = 35 y = 35 වෙනවා. y = x වෙන හින්දා. අපි මේක print කරලා බලමු. ඔයාට output එක දෙකේම 35 කියලා තමයි එන්නේ. අනිත් එක අපි බලමු postfix එක. postfix එකේදී වෙන්නේ x++. එතකොට මේ line දෙක මාරු වෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මුලින්ම වෙන්නේ ඔයාට මේක දැක්කහම පේනවා y = x. නිකන් ඒක රීඩ් කරද්දිත් පේනවා y x ට සමාන වෙනවා කියලා. y = x වෙනවා. ඊට පස්සේ x ඉන්ක්‍රිමන්ට් වෙනවා. කලින් එකේදී ප්ලස් සයින් දෙක මුලින් තිබ්බොත් මුලින් ඉන්ක්‍රිමන්ට් වෙලා පස්සේ තමයි y ට ඉක්වල් වෙන්නේ. ඒක තමයි මේ දෙකේ වෙනස. ඔයාලට අවුට්පුට් එක බලලා ගන්න පුළුවන් y = x වෙනවා මුලින්ම. ඒ කියන්නේ y = 34යි. x ඉන්ක්‍රිමන්ට් වෙනවා කියන්නේ x = x + 1. එතකොට 34 + 1 කියන්නේ 35. ඔයාලට මේ අවුට්පුට් එක එනවා 35 34 කියලා. දැක්කද? ඒ කියන්නේ y = 34 x = 35. ඒක තමයි මේකේ අවුට්පුට් එක. ඔයාලට මේක addition sign එකත් එක්ක වගේම subtraction sign එකත් එක්ක උනත් use කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ අපි කතා කරන්නේ assignment operator එක ගැන. තමයි assignment operator එක අපි කලින් කරලා තියෙනවා. assignment operator කියන්නේ මොකක්ද? equal sign එකට. assignment operator. assignment operator කියන්නේ equal sign එකට. අපිට මේ assignment operator එකත් එක්ක මේ increment decrement operators use කරන්න පුළුවන්. ඒක කරන්නේ ඔයා හිතන්න ඔයාට එකක් එකතු කරන්න ඕනේ කියලා. ඔයා හිතන්න ඔයාට දෙක එකතු කරන්න ඕනේ. int num equals 5. දැන් ඔයාලට මේක දෙක එකතු කරන්න නම් equals num + 2 උනොත් ඔයාලට මේකට දෙකක් ඇඩ් වෙනවා. දෙකක් ඇඩ් වෙනවා නේද? num = num + උනොත් ඔයාලට මේක sys out එකකින් දුන්නොත් ඔයා දන්නවා මෙතන දෙකක් ඇඩ් වෙලා 7 කියලා තමයි print වෙන්නේ. print කරාම 7 කියලා print වෙන්නේ. මේක ඔයාලට කරන්න ලේසි ක්‍රමයක් තියෙනවා. මේ equal num plus වෙනකොට ඔයාලට මෙතන දාන්න plus equal කියලා. ඔයා මේක plus equal දැම්මොත් මේකෙන් කියන්නේ num equal num plus 2 කියන එකම තමයි. ඔයාලට මේක දෙකක් අඩු කරන්න ඕන num minus equal. ඔයාලට දෙකෙන් වැඩි කරන්න ඕන num star equal num asterisk sign equal. ඔයාලට මේක දෙකෙන් බෙදන්න ඕන num division sign එක equal. ඒ වගේ තමයි ඔයාලට මේකේ output එක ගන්න පුළුවන්. ඕනම operator එකක් use කරනවා. ඔයාලට modulo operator කරන modulo ඒ කියන්නේ percentage sign equal කියලා use කරන්නත් පුළුවන්. ඔයාලට මේක කැමති sign එකක් එක්ක use කරන්න පුළුවන්. තව example එකක් ගත්තොත් අපිට මෙහෙම ගන්න පුළුවන්. num1 equals 10 num int num2 equals 2 num1 equal num1 divide equal මම කියන්නේ divide කරන්න equals num2 ඒ කියන්නේ number 1 equal number 1 divide by 2 කියන එක තමයි මේකෙන් කියන්නේ. මොකක්ද මේක කියන්නේ number 1 equals number 1 divide by 2 කියන එක තමයි number 2 කියන එක තමයි මේ short form එකේ ලියලා තියෙන්නේ. අපි මේක print කරලා බලමු. මෙතන number 1 වෙනවා. ඔයාට එන්න answer එක 5 කියලා එන්න ඕනේ answer එක. ඔයාට answer එක 5 කියලා එනවා. ඔයාට මේක ඕනම operator එකක් එක්ක use කරන්න පුළුවන්. අපිට increment and decrement operators ගැන Java වල ඉගෙන ගන්න තියෙන ඔච්චරයි basically. ඔයාට තව දේවල් ඉගෙන ගන්න පුළුවන් practice කරලා තව මේක use කරන විදිහ practice කරලා ඉගෙන ගන්න පුළුවන්. අපි Java වල ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.